අපි මේ දකින ලෝකය ඇත්තටම තියෙන දෙයක්ද? නැත්නම් මේක අපේ මනසින් හදාගත්ත දෙයක් විතරද? හොඳයි. මේ විග්‍රහයෙන් අපි යථාර්ථයේ දිහා බලන්න පුළුවන් මූලිකම ක්‍රම දෙකක් ගැන ටිකක් ගැඹුරට කතා කරමු. හොඳයි එහෙනම්. අපි මේ කාරණේට කෙලින්ම බහිමු. බලංග. හරිම සරල ප්‍රශ්නයකින් පටන් ගමු. දැන් මේ තියෙන්නේ මේසයක් නේද? හැබැයි එකපාරක් හිතලා බැලුවොත් අපි මේක දිහා බලද්දී ඇත්තටම පේන්නේ මොකද්ද? හිතන්නකෝ අපි මේ මේසේ කකුල් 4 උඩ ලෑල්ල ඇන ඔක්කොම එකින් එක ගලවලා වෙන් කරනවා කියලා. එතකොට මොකද වෙන්නේ? අර මේසෙර කියපු දේ ඒක තවදුරටත් එතන නැහැ. ඉතුරු වෙන්නේ නිකන් ලී කැලි ටිකකුයි ඇන ටිකකුයි විතරයි. එහෙනම් අර මේසේ කියනක තිබුණේ කොහෙද? ඒක තිබුණේ අර ලී කැලි ටික එකට එකතු වෙලා තිබුණු විදිහට අපි දීපු නමක් විදිහද විතරයි. ඒ කියන්නේ මේසය කියන්නේ අපි ව්‍යවහාරයේදී පාවිච්චි කරන වචනයක්. එහෙම නැත්නම් සංකල්පයක් විතරයි. ඔන්න දැන් මේ උදාහරණය හරහා අපි අභිධර්ම දර්ශනයේ තියෙන හරිම වැදගත් මූලික සංකල්ප දෙකකට යනවා. ඒ තමයි මේ යථාර්ථයන් දෙක නම් කරන විදිහ. ඔන්න ඔතනදි තමයි අර යථාර්ථයන් දෙක අපි පැහැදිලිවම වෙන් කරලා හඳුනාගන්නේ. බලන්න පළවෙනි එක තමයි හීනාර්ථ. ඒ කියන්නේ සම්මුති සත්‍ය. මේවා තියෙන්නේ නමින් විතරයි. හරියට දුරේ ඉඳන් බලද්දි ඝන දෙයක් වගේ පේන මීදුමක් වගේ. ඒත් ළඟට ගියාම මුකුත් නැහැ. අතුරුදන් වෙලා යනවා. අනිත් එක තමයි පරමාර්ථ. එහෙමත් නැත්නම් පරම සත්‍ය. ආන්න ඒක නම් ගැඹුරට විග්‍රහ කරන්න තවත් තදින් දැනෙන කිසිසේත්ම වෙනස් නොවන දෙයක්. හරියට රත්තුණු යකඩ කෑල්ලක් වගේ. ලංවන ඒකේ රස්නේ, ඒ කියන්නේ ඒකේ යථාර්ථය තවත් තදින් දැනෙනව නේද? එහෙමනම් මේ පරමාර්ථ වශයෙන්, ඒ කියන්නේ පරම සත්‍යයක් විදිහට ඇත්තටම පවතින්නේ මොනවද? අභිධර්මයට අනුව යථාර්ථයේ මූලිකම ගොඩනැගීමේ ඒකක එහෙම නැත්නම් බිල්ඩින් බ්ලොක්ස් 4ක් තියෙනවා. ඒවා තමයි මේ රූප, ඒ කියන්නේ පදාර්ථයේ මූලික ගුණාංග, ඊළඟට චිත්ත, ඒ කියන්නේ දැනගැනීම කියන ක්‍රියාව, ඊළඟට චෛතසික, ඒ කියන්නේ හිතත් එක්කම ඇති වෙලා හිතට විවිධ ගති ලක්ෂණ එකතු කරන මානසික කාරණා, සහ හතරවෙනියට නිබ්බාන, ඒ කියන්නේ මේ හැම සම්මුති යථාර්ථයකින්ම මිදුණු දුක්ඛ නිරෝධය. එතකොට මෙතන තියෙන වැදගත්ම කාරණය තමයි මේ අපි මේ මිනිසා ගස මේසය කියලා ව්‍යවහාර කරන මේ සම්මුති ලෝකයේ දකින හැම දෙයක්ම ඇත්තටම බැලුවොත් අර අපි කතා කරපු මූලික පරමාර්ථ ධර්ම 4 තියෙන්නේ අන්න ඒ වගේ විවිධ එකතු වීම් වලින් හැදුණු දේවල් විතරයි. අපි දැන් අර පරමාර්ථ ධර්ම වලින් එකක්, ඒ කියන්නේ රූප, එහෙම නැත්නම් පදාර්ථය ගැන ටිකක් ගැඹුරට බලමු. පදාර්ථය හැදිලා තියෙන්නේ මහා භූත කියලා හඳුන්වන මූලික කොටස් 4කින්. හැබැයි මේවා ද්‍රව්‍ය නෙවෙයි, මේවා මූලික ගුණාංග, එහෙම නැත්නම් මූලික ශක්තියින්. අන්න ඒ මූලික ගුණාංග 4 තමයි පඨවි, ආපෝ, තේජෝ සහ වායෝ. හරි, දැන් අපි බලමු මේ එකකින් ඇත්තටම අදහස් වෙන්නේ මොකක්ද කියලා. පළවෙනි එක පඨවි ධාතුව. මේක පොළව කියන වචනාර්ථයෙන්ම ගන්න එකක් නෙමෙයි. මේකෙන් ඇත්තටම අදහස් වෙන්නේ තද මෘදු බව, රළු සිනිඳු බව කියන ගුණය. යම්කිසි පදාර්ථයකට ඝනකමක්, පැතිරීමක් තියෙනවා කියන හැඟීම ඇති කරවන්නේ මේ ගුණයෙන්. දෙවෙනි එක තමයි ආපෝ ධාතුව. මේකත් වතුර කියන එකම නෙමෙයි. මේකෙන් අදහස් වෙන්නේ ඇලෙන ගතිය, එකට බැඳ තබා ගන්න ගතිය. පදාර්ථයේ අංශු එකට එකතු කරලා විසිරලා යන්න නොදී තියාගන්න බලය තමයි මේ. තුන්වෙනියට තියෙනවා තේජෝ ධාතුව. මේක ගින්දර කියන එකට වඩා උෂ්ණත්වය කියන ගුණය. පුදුම දෙය කියන්නේ උණුසුම වගේම සිසිලස කියන දෙකම මේකෙන් නිරූපණය වෙනවා. පදාර්ථයක් මේරන්න, වෙනස් වෙන්න අවශ්‍ය ශක්තිය සපයන්නේ මේ ධාතුව. අන්තිමට වායෝ ධාතුව. සුළඟ කියනවට වඩා මේකෙන් කියවෙන්නේ චලනය, තල්ලු කිරීම, පිම්බීම, ආධාරකත්වය වගේ ගුණ. හිතන්න පුංචි කම්පනයක ඉඳලා ශරීර චලනය වෙනකම්ම හැම චලනයක්ම වෙන්නේ මේ මූලික ශක්තිය නිසා. ඉතින් ඇයි මේ සම්මුති සත්‍යයයි පරමාර්ථ සත්‍යයයි අතර වෙනස දැනගන්න එක මෙච්චර වැදගත් වෙන්නේ? මේකෙන් පැහැදිලි දැක්මක් ලැබෙන්නේ කොහොමද? මූලාශ්‍රයේ සඳහන් වෙන විදිහට අපේ ගොඩාක් වැරදි හීම් වලට මූල වචනවල තියෙන ඕල. අපේ දේවල් වලට දෙන නම්, ඒ කියන්නේ අපේ භාෂාව යථාර්ථය ගැන අපිට තියෙන දැක්ම සම්පූර්ණයෙන් වගේ හැඩගස්වනවා. එහෙනම් මේ කාරණාවලින් ඔගත යුතු දේ මොකද්ද? මේ දැක්ම නිසා සංකල්ප සහ මූලික යථාර්ථය අතර වෙනස හඳුනා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම දේවල් දිහා ගැඹුරට විශ්ලේෂණාත්මකව බලන්න හොඳ මෙවලමක් ලැබෙනවා. අවසානයේදී අපි යථාර්ථය කියලා හඳුන්වන බොහොමයක් දේවල් ඇත්තටම හැමෝම එකඟ වෙච්ච සම්මුතියක් විතරයි කියන එක තේරුම් ගන්න පුළුවන්. මේ විග්‍රහය අවසන් කරන්න කලින් මෙන්න හිතන්නට දෙයක්.
අපි නමක් දීපු නිසා විතරක්ම පැවැත්මක් තියෙනව කියලා හිතෙන අපේ ලෝකයේ තියෙන තවත් දේවල් මොනවා වෙන්න පුරවන්ද?